සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා YTDලා YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයා මුලින්ම දැක්වාගේ ෆොටෝ එකක් ඔයා ගාව තියෙන ඕනම ෆොටෝ එකකට ඒ වගේ වෙනස් කරලා ලස්සනට කලර්ස් දාලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේ වගේ ෆොටෝ එකක් හදද්දී ගොඩක් මහන්සි වෙන්න වෙනවා. නමුත් මම අද මේ කියලා දෙන ක්‍රමය හරහා පුළුවන් ඔයා ළඟ තියෙන ඕනම ෆොටෝ එකකට ඉතා ලේසියෙන්ම මේ වගේ එඩිට් එකක් කරගන්න. හරි අපි එහෙනම් යමු වීඩියෝ එකට. තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ එක අවසාන වෙන තෙක් බලන්න. මොකද එක තැනක් හරි මිස් වුණොත් ඔයාගේ ෆොටෝ එක හරියට හදා ගන්න ලැබෙන්නේ නැහැ. හරි ඉතින් ඔයා මුලින්ම Play Store එකට ඇවිල්ලා මෙන්න මේ Asset Achiever කියන app එක download කරගන්න ඕනේ. ඊට පස්සේ back වෙලා Lightroom කියන app එකත් ඔයා phone එකට download කරගන්න. හරි ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මම පහළ description එකේ දාලා තියෙනවා මෙන්න මේ වගේ link එකක්. ඉතින් ඔයා ඒක click කරලා මෙන්න මෙතන තියෙන download icon එක උඩ touch කරලා file එක download කරගන්න ඕනේ. ඉතින් මම මෙතන මේ file එක download කරගන්න යන්නේ නැහැ. මොකද මම මේක හදපු file එකක් හින්දා මගේ phone එකේ මේක තියෙනවා. හරි දැන් ඔයා මෙතනින් back වෙන්න. ඊට පස්සේ කරන්න ඕනේ අපි කලින් අර ඩවුන්ලෝඩ් කරගත්ත Asset Achiever කියන app එක ඕපන් කරගන්න. හරි දැන් මෙතන download folder එකට එන්න. හරි දැන් අපිට උඩින් බලා ගන්න පුළුවන් අපි කලින් download කරගත්ත file එක. ඉතින් ඔයා මේක උඩ එකපාරක් touch කරන්න. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ option කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා දෙවෙනියට දෙන extract here click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ password එකක් ඉල්ලනවා. ඉතින් මෙතෙන්ට දෙන්න ඕනේ password එක මම දැම්ම කියන්නේ නැහැ. වීඩියෝ එක මැදක් හරියදී ඔයාට මේ පාස්වර්ඩ් එක ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒක මෙතනට දීලා ඕකේ කරගන්න. හරි මේ විදිහට මම පාස්වර්ඩ් එක එන්ටර් කරලා ඕකේ දෙනවා. ඕකේ කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් වෙලා මෙන්න මෙතන DNG ෆයිල් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයා මේ app එකෙන් back වෙන්න. දැන් ඔයා Lightroom app එක open කරගන්න. හරි දැන් ඔයා open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. දැන් ඔයා මෙතන ධන ලකුණු උඩ touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඇල්බම් කියන තැන ටච් කරලා ඔයා මෙතන කැමති නේම් එකක් දීලා මෙතන ඕකේ කරගන්න. හරි දැන් මෙතන කෙළවරේ 33ක අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ add photos කියන තැන ටච් කරන්න. මෙතන ඊට පස්සේ files තෝරන්න. දැන් ඔයා මෙතනින් අපි කලින් අර extract කරගත්ත DNG file එක තෝරලා මෙන්න මෙතනට add කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන අපේ file එක ඔයා මෙන්න මේක ටච් කරන්න. හරි දැන් ඔයා ආයෙමත් add photos වලට ගිහිල්ලා ඔයාට edit කරගන්න ඕනේ photos ටික මෙතනට add කරගන්න ඕනේ. මම මේ විදිහට photos ටිකක් add කරගන්නම්. හරි දැන් ඔයා මෙතන album එක උඩ touch කරගන්න. ඊට පස්සේ මේ විදිහට photos ටික load වෙනවා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ photo එක touch කරලා open කරගන්න. දැන් මෙතන උඩ තියෙන 33 ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් කිහිපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා copy settings කියන තැන ක්ලික් කරගන්න. හරි දැන් මෙතන උඩ තියෙන හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙතනින් back වෙලා අපිට edit කරගන්න ඕනේ ෆොටෝ එක ටච් කරගන්න. ඉතින් මම මේ ෆොටෝ එක තමයි edit කරගන්නේ. ඒ හින්දා මම මේක open කරගන්නම්. හරි දැන් ඔයා ආයෙමත් 33 ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් page settings කියන තැන ටච් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ෆොටෝ එක ලස්සනට ක්‍රියේට් වෙලා ආවා. ඔයාට මේ ෆොටෝ එක සේව් කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන share icon එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන save to device කියන තැන ටච් කරන්න. ඉතින් මේ විදිහට අනෙක් ෆොටෝස් ටිකත් මම ලස්සනට හදා ගන්න. හරි යාළුවනේ ඉතින් මේ වගේ ෆොටෝ එකක් අපි මැනුවල් එඩිට් කරන්න ගියොත් ගොඩක් වෙලා යනවා වගේම ගොඩක් මහන්සි වෙන්නත් වෙනවා. ඉතින් මම මේ කියලා දුන්න ක්‍රමයෙන් බලන්න ඔයාගේ ෆොටෝ එක වුණත් මේ වගේ ලස්සනට හදාගන්න. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේ කියපු දේවල් තේරෙන්නේ නැති කියලා.
වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහසක් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවනුත් මේ වගේ එඩිට් කරන්න ආසාව ඇති. ඒ නිසා එයාලටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.